ජනාධිපතිතුමනි, ඔබතුමා මට මේ වගේ අවස්ථාවක් ලබා දීම පිළිබඳව ඇත්තටම සතුටු වෙනවා. මොකද මම පුංචි ගමක ඉපදිලා ඇත්තටම ජනාධිපතිතුමාව මෙහෙම දකින්නයි කියන එක මූණට මූණ කතා කරනවා කියන එකත් මට ලොකු හිණයක් වෙලා තිබ්බේ. අධ්‍යාපනික වශයෙන් මට ගොඩක් ප්‍රශ්න තිබ්බා ඔබතුමාගෙන් අහන්න. ලෝකය වෙනස් කරන්න පුළුවන් එකම ආයුධය තමයි අධ්‍යාපනය කියලා කියන්නේ. ශ්‍රී ලංකාව ගත්තට පස්සේ මේ වෙනකොට ආර්ථික, සමාජීය, දේශපාලනික, සංස්කෘතික වශයෙන් ඇත්තටම වැටලා තියෙන රටක් විදිහට මම දකිනවා. ඒකට හේතුව මොකද්ද කියලා හොයාගෙන යනකොට මට වෙලා තියෙන්නේ මේ අධ්‍යාපනය කියන තැන ජනාධිපතිතුමනි. අපේ අධ්‍යාපනය ගොඩක් වෙනස් වෙන්න ඕන. ඒකට හේතුව තමයි ජනාධිපතිතුමනි ස්කෝලා කියන ලතින් වචනයෙන් බෙදලා පෝෂණයක් තමයි මේ ස්කූල් කියලා කියන්නේ. ඒ කියන්නේ ළමයෙකුට මේ ජීවිතේ සතුටින් ඉන්න පුළුවන් තැන කියන අර්ථය තමයි මේ ස්කූල් කියන වචනේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඇත්තටම අපේ සහෝදර සහෝදරියෝ දන්නවා ඇත්තටම එහෙම පුළුවන්ද කියලා. අද වෙනකොට මේ අධ්‍යාපනය විසින් ඇත්තටම අපිට විශාල පීඩනයක් එල්ල කරලා තියෙනවා. ශිෂ්‍යත්වය වගේ ගොඩක් දේවල් වලින් අපේ ළමයින්ට ගොඩක් පීඩනයක් එල්ල කරලා තියෙනවා. වගේම සාමාන්‍ය පෙළ උසස් පෙළ කරන පන්තියක ඉන්න ශිෂ්‍යයන් සමහරක් අය විෂාදය වගේ රෝගවලින් පවා පෙළෙනවා ජනාධිපතිතුමනි. ඉතින් මේකට හේතුව තමයි මේ අධ්‍යාපනය විසින් එල් කළ තියෙන පීඩනය. මේ ජපානය ගත්තට පස්සේ ගොඩක් දියුණු රටක්. ඒ අයගේ අධ්‍යාපනික පැත්තත් හරිම අමුතුයි. ඉතින් ජනාධිපතිතුමනි අපි ඉල්ලනවා අන්නේ වගේ ප්‍රතිසංස්කරණයක් ඔබතුමාගේ. කොහොමද ඒක කරන්න යන්නේ? මම ඉල්ලනවා ප්‍රායෝගික අධ්‍යාපනයක් අපේ ළමයින්ට. රටක් විදියට ඇත්තටම අපිට නැගිටින්න පුළුවන්. අපි කවුරුත් එකතු වෙමු. අපි කවුරුත් එකතු වුණොත් අපිට කරන්න බැරි දෙයක් නැහැ. පුළුවන් නම් අපේ මුළු රටම සංවර්ධනය කරන්න කියලා ජනාධිපතිතුමාගෙන් ඉල්ලනවා. මේක පුංචි ඉල්ලීමක් ජනාධිපතිතුමනි. ජනාධිපතිතුමනි ඔබතුමා මට මේ වගේ අවස්ථාවක් ලබා දීම පිළිබඳව ඇත්තටම සතුටු වෙනවා. මොකද මම පුංචි ගමක ඉපදිලා ඇත්තටම ජනාධිපතිතුමාව මෙහෙම දකින්නයි කියන එක මූණට මූණ කතා කරනවා කියන එකත් මට ලොකු හිණයක් වෙලා තිබ්බේ. අධ්‍යාපනික වශයෙන් මට ගොඩක් ප්‍රශ්න තිබ්බා ඔබතුමාගෙන් අහන්න. ලෝකය වෙනස් කරන්න පුළුවන් එකම ආයුධය තමයි අධ්‍යාපනය කියලා කියන්නේ. ශ්‍රී ලංකාව ගත්තට පස්සේ මේ වෙනකොට ආර්ථික, සමාජීය, දේශපාලනික, සංස්කෘතික වශයෙන් ඇත්තටම වැටලා තියෙන රටක් විදියට මම දකිනවා. ඒකට හේතුව මොකද්ද කියලා හොයාගෙන යනකොට මට හම්බ වෙලා තියෙන්නේ මේ අධ්‍යාපනය කියන තැන ජනාධිපතිතුමනි. අපේ අධ්‍යාපනය ගොඩක් වෙනස් වෙන්න ඕන. ඒකට හේතුව තමයි ජනාධිපතිතුමනි ස්කෝලා කියන ලතින් වචනයෙන් බෙදලා පෝෂණයක් තමයි මේ ස්කූල් කියලා කියන්නේ. ඒ කියන්නේ ළමයෙකුට මේ ජීවිතේ සතුටින් ඉන්න පුළුවන් තැන කියන අර්ථය තමයි මේ ස්කූල් කියන වචනේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඇත්තටම අපේ සහෝදර සහෝදරියෝ දන්නවා ඇත්තටම එහෙම පුළුවන්ද කියලා. අද වෙනකොට මේ අධ්‍යාපනය විසින් ඇත්තටම අපිට විශාල පීඩනයක් එල්ල කරලා තියෙනවා. ශිෂ්‍යත්වය වගේ ගොඩක් දේවල් වලින් අපේ ළමයින්ට ගොඩක් පීඩනයක් එල්ල කරලා තියෙනවා. ඒ වගේම සාමාන්‍ය පෙළ උසස් පෙළ කරන පන්තියක ඉන්න ශිෂ්‍යයන් සමහරක් අය විෂාදය වගේ රෝගවලින් පවා පෙළෙනවා ජනාධිපතිතුමනි. ඉතින් මේකට හේතුව තමයි මේ අධ්‍යාපනය විසින් එල් කළ තියෙන පීඩනය. මේ ජපානය ගත්තට පස්සේ ගොඩක් දියුණු රටක්. ඒ අයගේ අධ්‍යාපනික පැත්තත් හරිම අමුතුයි. ඉතින් ජනාධිපතිතුමනි අපි ඉල්ලනවා අන්නේ වගේ ප්‍රතිසංස්කරණයක් ඔබතුමාගේ. කොහොමද ඒක කරන්න යන්නේ? මම ඉල්ලනවා ප්‍රායෝගික අධ්‍යාපනයක් අපේ ළමයින්ට. රටක් විදියට ඇත්තටම අපිට නැගිටින්න පුළුවන්. අපි කවුරුත් එකතු වෙමු. අපි කවුරුත් එකතු වුණොත් අපිට කරන්න බැරි දෙයක් නැහැ. පුළුවන් නම් අපේ මුළු රටම සංවර්ධනය කරන්න කියලා ජනාධිපතිතුමාගෙන් ඉල්ලනවා. මේක පුංචි ඉල්ලීමක් ජනාධිපතිතුමනි. සත නිවුස් ප්‍රධාන පුවත් විකාශය සවස 6:25ට සුප්‍රීම් ටීවී ඔස්සේ දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.